හරි කෝලාහලයක් කෝලාහලයක්. ඉතින් මේ අපි අද යනවා කුරුණෑගල. ඉතින් මේ මං අර මේ බෝතලේ ගත්තා බොයිස්. මේ අද ආපු ෆෝන් එක. කොහොමද බස් එකේ යන්නේ ඔයි කියන බාගෙන මගේ කොණ්ඩේ කපන්නත් ඕනේ කියලා ඉතින් මම කොණ්ඩේ කපන්නේ නෑ, මං අයියාගේ වෙඩින් එක ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේනවා. අයියාගේ වෙඩින් එක කොහොමද නටන්නේ කියලා. නටන්නේ නෙමෙයි ට්‍රේන් ගාන ඌවා ඌ අරවා මේවා. ඉතින් මං ඔයගොල්ලන්ට වීඩියෝ ගේනවා. අද බය වෙන්න එපා, ඔයගොල්ලන්ට වීඩියෝ ගේනවා. හරි. ඔයගොල්ලන්ට කියන්න විදියක් නෑ. ඉතින් ඔයගොල්ලෝ කොහේ ඉඳන්ද බලන්නේ කියලා දන්නේ නෑ. රටෙන් නම් බලනවා දන්නේ නෑනේ. ඒ නිසා මගේ වීඩියෝ තාම ඔය අලුත් කෙනෙක් නම් මගේ වීඩියෝ වලට තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ දැන්ම. ඉතින් මගේ යාළුවා වැඩ කරේ මෙන්න මේ ආකාරයට තමයි. මෙන්න මේ හරිය තමයි මගේ යාළුවා වැඩ කරේ. හරිද? ෆෝන් එක දාන්න එපා. ෆෝන් එක දාන්න බෑ එළියට. නැත්නම් එළියට දාලා දෙන්න. හරි ඉතින් බොයිස්, ඔයගොල්ලෝ කෑවා බීවද එහෙමද? මං තව වීඩියෝ එකක් ගේනවා යාළුවෝ. මං අර දාලා තිබ්බා නේද වීඩියෝ එකක්, අර මං කට්ටියට උදව් කරනවා කියලා. අන්න ඒ වීඩියෝ එක මට දැම්මා. හරි මං ඒක දැම්මා. ඒක අර සබ්ස්ක්‍රයිබ් කරන කට්ටිය. ඉතින් ඔයගොල්ලෝ දැම්ම එන්න කටුගොත මිනෝරු මෙව් එකට එන්න. ඔයගොල්ලන්ට වෙඩින් මෙව්ව හරි තියෙනවා නම් මිනෝරු මෙව් එකට එන්න. අද තමයි ඉතින් මගේ අපේ අක්කාගේ වෙඩින් එකට ඉන්දේම එකට ඉතින් මේ අන්නන්නේ අන්න එතනින් තමයි ඒගොල්ලෝ ලස්සනට වැඩේ හොඳටම කරනවා. හරිද? ඉතින් මිනෝරු කියන්නේ අපේ හදවතට ඉන්න තැනක් වගේ තමයි ඉතින් හරිද? මිනෝරු ඉතින් මිනෝරු එක අපි ඉන්නේ දමුණව. ඒ දමුණව පැත්තේ ඉඳන් එනවා මිනෝරු එක ගාවට. මිනෝරු එකෙන් අපි තමයි. ඒ කියන්නේ වාරිය පොළ පාරට දාද්දි මිනෝරු කියලා තියෙනවා යාළුවනේ. ඔයගොල්ලෝ දැන් මෙන්න හරිද? මම මැසේජ් එකක් දාන්න මට 070 25 71 315ට මැසේජ් එකක් දාන්න. මිනෝරුවගේ නම්බරේ වන්නම් මට මතක නෑ යාළුවනේ. ඔයගොල්ලෝ මං නම්බරේ දාන්නම්. මාව කළුවට පේනවා ඇති මේ අවුව හින්දා. ඉර එළිය, ඉර එළිය හරිද? ඉතින් මොකද කො එළිය තියෙන වල්ගම. වල්ගම කියලාත් එකක් තියෙනවා. හරි. අපි දැන් කුරුණෑගල යන්න යන්නේ බොයිස්. හරිද බොයිස්? කුරුණෑගල යන්නේ. මම ඔයගොල්ලෝ පෙන්නන්නම් කුරුණෑගල කොහේ පේනවා. තියෙන තරම් නේද? ඔන්න ඔය ආකාරයට යනවා කුරුණෑගල, කුරුණෑගල. ඔය ආකාරයට තමයි අපි කුරුණෑගල යන්නේ. ඔන්න ඔහොමයි යනවා. ඔයගොල්ලෝ පේනවා ඇති. ඉතින් ආයි මං වීඩියෝ එකක් ගේනවා මයි. මම වීඩියෝ ගේන්නේ නැතුව ඉන්නේ නෑ මං. ජීවිතේම ආය. කාර්යාලය අම්මට සිරි නාට්‍ය සංදර්ශන මාලාව. ප්‍රසන්න සල්පිලක් කියනවා යාළුවෝ. පේනවා ඇති ඔයගොල්ලෝ ප්‍රසන්න සල්පිල, ප්‍රසන්න සල්පිලක් කියනවා ඇති ඔයගොල්ලන්ට මේ පේනවා. මම වීඩියෝ එකක් දාන්නේ යකෝ ලයික් දාගන්නේ සබ්ස්ක්‍රයිබ් දාගන්නයි. ඉතින් මෙච්චර වෙන ඒවට නෙමෙයි දාගන්නේ සබ්ස්ක්‍රයිබ්. හරිද? හරිද? මං අනිවාර්යෙන් උදව් කරනවා යාළුවනේ ඔයගොල්ලන්ගේ YouTube channel එකට, YouTube channel එකට. සබ්ස්ක්‍රයිබ් වැඩියෙන් තිබ්බත් වැඩක් නෑ, මං දානවා ලයික් උයි සබ්ස්ක්‍රයිබ්. කමෙන්ට් නම් දාන්න බෑ පුතෝ. හරිද? YouTube එකේ සබ්ස්ක්‍රයිබ් වැඩි වෙනවා නම් ඒ ඇතිනේ. හරිද? ඉතින් මං දාන්නේ මෙව්වා. ඉතින් ඔයාලන්ට යනවා පෙන්නන්න නෑ මං. මොකද තොපි නැත්තන් එනවනේ අපේ ගෙදර හොයන්න. නෑ සෝරි සෝරි. හරි. ඉතින් ඔයාලා අපේ ගෙදර එනවා නම් ඉතින් දමුණව රුවන් කියන්නේ කවුද කියලා අහගෙන ඉන්න. අද මෙහෙමයි එන්නේ. දැන් ඔයගොල්ලෝ කොහේ කුරුණෑගල පැත්තෙන් එනවා නම් කෙලින්ම එන්න. හරිද? කෙලින්ම එන්න. කෙලින්ම එන්න. එතකොට කටුගොතට වැටුණා. ඊට පස්සේ කෙලින්ම එන්න. ඊට පස්සේ ඔය වංගු ටිකක් හම්බ වෙනවා. ඊට පස්සේ කණුවක හම්බ වෙනවා. ඊට පස්සේ. ඊට පස්සේ රණවිරු මහතා කියලා එකක් හම්බ වෙනවා. ඊට පස්සේ දමුණවෙන් අහන්නේ ජල පිල්ටරේ ගාව කියලායි අහන්නේ. ඔයගොල්ලෝ ජල පිල්ටරේ ගාවින් කොහෙද රුවන්ලා ගෙදරට යන්නේ කියලා. ඊට පස්සේ ගිය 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 ආව හැකි අපේ ගෙදරට හරිද? මං මේක පුංචි මිනිහෙකුට නෙමෙයි කියන්නේ ලයිව් එක ලයිව් ලයිව් ලයිව්. පේනවනේ යාළුවා මගේ කොණ්ඩේ පිස්සෙක් වගේ. හරි පිස්සෙක් වගේ කොණ්ඩේ පිස්සෙක් වගේ. තව එකක් තියෙනවා. හරිද? මේ නම්බරේට කෝල් එකක් කෝල් යනවා. ඔයා ෆලෝ කරන්න මේ කෙනාව. මේ කෙනාගේ නම තමයි කල්පගේ හරිද? කල්පගේ. ඉතින් කල්ප කියලා ඉංග්‍රීසියෙන් ගහන්නකෝ එතකොට එයි. ෆොටෝ එක කළුයි කළු ෆොටෝ එක. සෝරි ඉතින් එහෙම කියන්නේ නෑ යාළුවන්ට මගේ යාළුවන්ට කියන්නේ නෑ බොයිස්. බොයිස් කියන්නේ නෑ බොයිස්. හරි බොයිස් සල්ලි ළමයි සල්ලි මේ පේනවා ඇති කට්ටියට. පේනවා ඇති කට්ටියට යාළුවනේ. අන්න බුදුහාමුදුරුවෝ කෙනෙක් ඉන්නවා සාදු කියාගෙන යනවා. හරි බොයිස් එහෙනම් මං ගියා කොල්ලා එහෙනම් අපි ගැම්මට යමු.